අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SKNIP YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකින්. හරි. අපි C language එක පටන් ගත්තා. හැබැයි මේ C language එකෙන් අපි කෝඩ් කරන ඒවා අපි කෝඩ් කරන්නේ මොකේද? ඒකට විවිධ software තියෙනවා. code blocks ඒ වගේම තවත් software ගණනාවක් තියෙනවා. හැබැයි අද අපි කතා කරන්නේ ඔයාලට හැම දෙයක්ම කරන්න පුළුවන් එක software එකක් ගැන. කියන්නේ ගොඩක් language ඔයාලට මේක රන් කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් වැඩ ගන්න පුළුවන්. කොහොමත් ඉස්සරහට සෑහෙන වැඩක් ගන්න වෙන්නේ මෙන්න මේ Visual Studio කියන software එක භාවිතා කරලා. හරි. එහෙනම් අද අපේ වීඩියෝ එක තමයි මෙන්න මේ Visual Studio අපේ ඕනම පරිගණකයකට නිවැරදිව install කරන්නේ කොහොමද කියන එක ගැන වැඩි කතා නැතුව එහෙනම් අපි අපේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු මෙන්න මේ Visual Studio නිවැරදිව අපේ පරිගණකයට install කරගන්නේ සහ පොඩි settings ටිකක් හදාගන්න තියෙනවා. මෙන්න මේ settings ටික හදාගන්නේ කොහොමද කියලා. දැන් අපි මේ විදිහට අපේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම අපි මේකට software දෙකක් install කරගන්න වෙනවා. මුලින්ම අපි Visual Studio කියන software එක අපේ පරිගණකයට install කරගෙන ඉමු. අපි මුලින්ම start bar එක උඩ click කරලා මෙන්න මේ විදිහට ඔයාලගේ Microsoft Store එකට යන්න. හරි. ඒක ඔයාලා search කරන්න ඕනේ මෙන්න මේ විදිහට Visual Studio කියලා. එහෙම නැත්නම් VS Code කියලා ඔයාලා search කරන්න. එතකොට මෙන්න මේ විදිහට Visual Studio කියන software එකම නැත්නම් app එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේක ඔයාලගේ පරිගණකයට install කරගන්න ඕනේ. මම දැන් මෙන්න මේ විදිහට මේක මගේ පරිගණකයට install කරගන්නවා. හරි. දැන් මගේ පරිගණකයට මෙන්න මේ VS Code එහෙම නැත්නම් Visual Studio කියන software එක install වෙලා තියෙන්නේ. අපිට ඒක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට start bar එක click කරාම මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ පරිගණකයේ desktop shortcut එක ඔයාලා හදලා තියෙනවා නම් ඒක ඔයාලගේ desktop එකේ බලා ගන්න පුළුවන් වෙයි. හරි. මම දැන් මෙන්න මේ විදිහට මේ VS Code කියන එක open කරගන්නවා. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන මෙන්න මේ tab එකට යන්න ඕනේ. මෙන්න මේකට ගිහිල්ලා ඔයාලා install කරන්න ඕනේ මෙන්න මේ මං install කරලා තියෙන ඒවා 1 2 3 4 5 6. මුලින්ම ඔයාලා මෙන්න මේ run code කියන එක install කරගන්න. run code කියන එක install කරගන්න නම් මෙන්න මේ විදිහට මෙන්න මෙතන run මෙන්න මේක අපිට බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේක ඔයාලගේ පරිගණකයට install කරගන්න. මෙතන ඇති ඔයාලගේ install button එක. ඊට පස්සේ ඔයාලා C++ කියලා search කරන්න. එතකොට මෙන්න මේ වගේ ටිකක් එයි. මෙතන මේ C++ extension pack කියන එක ඔයාලා install කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ C++ කියන එකත් ඔයාලා install කරගන්න ඕනේ. මේ දෙක හරි. ඊට පස්සේ මේ cd make මෙන්න මේ දෙකත් අර extension එක ඇතුළෙම තියෙනවා. මෙන්න මේක ඇතුළෙම තියෙනවා. ඒක පෙන්නන්න. හරි. මේ මෙතන පේන්නේ ඒ ටික තමයි. මේක ඇතුළේ තියෙන ඒවා ටික. එච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා අපේ අනිත් software එක install කරගෙන එන්න අපේ පරිගණකයට. අපි එනම් අපේ අනිත් software එක install කරගන්න යමු. මෙන්න මේක මේ විදිහට close කරලා දාලා. මේකට නම් අපිට පොඩි setup එකක් download කරගෙන ඉන්න වෙනවා. මුලින්ම ඔයාලගේ web browser එකක් open කරගෙන min.gw කියලා search කරන්න. ඔයාලගේ පරිගණකයේ 32 bit එක ගන්නම් ඔයාලට 32 bit එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ පරිගණකය 64 bit එක ගන්නම් මේ විදිහට 64 bit එක උනත් ඔයාලට download කරගන්න පුළුවන්. එතකොට ඔයාලා මෙන්න මේ වගේ එකකට ඔයාලා මෙතනින් මෙන්න මේ min.gw කියන එකට යන්න. මෙන්න මේක ඔයාලා ක්ලික් කරාම ඔයාලා මෙන්න මේ වගේ තැනකට මෙතන නම් මේ භාෂාව වෙනස් වෙලා තියෙන්නේ ඇයි කියලා මටත් තේරෙන්නේ නැහැ. මම වෙබ් බ්‍රවුසර් ඔක්කොගෙම මේ සයිට් එකට ගියත් මට මෙන්න මේ වගේ අකුරු ටිකක් තමයි මෙතන බලා ගන්න පුළුවන් උනේ. හරි. කොහොම හරි ඔයාලා මෙතනින් මෙන්න මේ කොළ පාට එක උඩ ක්ලික් කරන්න. මෙතන downloads කියලා තමයි පේන්න ඕනේ හන්නම්. කොහොම හරි මෙතන පේන්නේ downloads කියලා නෙමෙයි දැන්. ඔයාලා මෙන්න මේක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලයි මෙන්න මේ වගේ තැනකට මෙන්න මේ රවුම ගිහිල්ලා ඉවර වෙලා ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකේ පැත්තකින් පෙන්නයි මෙන්න මේක මේ විදිහට download වෙනවා. හරි. ඊට පස්සේ අපි මෙන්න මේක download වෙන folder එකට යන් අපිට මෙන්න මේ වගේ setup file එකක් තමයි දැන් මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ මම කලින් download කරගත්ත එක, මේ මම දැන් download කරගත්ත එක. අපිට එකක් ඇති කොහොමවත් අපේ වැඩේට අපි දැන් මෙන්න මේක install කරගමු එහෙනම්. අපිට පුළුවන් මෙන්න මේක right click කරලා
open කියන එක දෙන්න. එතකොට මෙන්න මේ වගේ තැනකට තමයි අපි එන්නේ. දැන් ඔයාලා මෙතනින් මේ install කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේකටත් continue කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටික වෙලාවක් මේක download වෙන්න පටන් ගනී. මේකට ගත වන කාලය ඔයාලගේ පරිගණකයේ performance මත සහ ඔයාලගේ internet speed එක මත තමයි රඳා පවතින්නේ. හරි. මෙතනින් මේක සම්පූර්ණයෙන්ම install වෙලා ඉවර වුණාම නැත්නම් download වෙලා ඉවර වුණාම මෙතන මේ විදිහට continue කියන එක නිල් පාටින් පෙන්නයි. ඔයාලා මෙන්න මේ continue කියන එක දෙන්න. එතකොට අපි එනවා මෙන්න මේ වගේ තැනකට. මෙතනින් ඔයාලා මේ උඩ ඉඳන් දෙවෙනියට තියෙන එක ක්ලික් කරලා mark for installation කියන එක දෙන්න. ඊට පස්සේ පහළ ඉඳන් තුන්වෙනියට තියෙන එකත් mark for installation කියන එක දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ installation කියන tab එකට ගිහිල්ලා ඒක ක්ලික් කරලා apply changes කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනිනුත් ඔයාලා apply කියන එක දෙන්න. එතකොට ආයෙත් මෙන්න මේ විදිහට ෆයිල් වගේක් download වෙන්න පටන් ගනී අපේ lap එකට එහෙම නැත්නම් අපේ පරිගණකයට. හරි. මේ විදිහට මේක සම්පූර්ණයෙන්ම install වෙලා ඉවර වුණාම අපි install කරගත්ත ෆයිල් දෙක මෙන්න මේ විදිහට පොඩි color එකකින් මේ කොටුව පාටලා තියෙන ඔයාලට පේනවා ඇති. එතන අපිට එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට සිද්ධ වෙනවා මෙන්න මේක install වෙලා තියෙන තැනට යන්න. මෙන්න මේක install වෙලා තියෙන්නේ my computer වල local disk C එකේ. ඊට පස්සේ මෙන්න මෙතන min.gw කියලා මෙන්න මේ folder එක අපිට බලා ගන්න පුළුවන්. ඔයාලා මේක ඇතුළට යන්න. ඊට පස්සේ මෙන්න මේ bin කියලා එකක් තියෙනවා උඩින්ම. ඔයාලා මේ bin කියන එක ඇතුළටත් යන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලා මේ ෆයිල් path එක copy කරගන්න ඕනේ. මම මේ විදිහට control C ගහලා copy කරගන්නවා. ඊට පස්සේ ඔයාලා start press කරලා path කියලා search කරන්න. එතකොට මෙන්න මේ වගේ එකක් ඔයාලා මෙන්න මේක උඩ click කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ තැනකට මෙතනින් ඔයාලා මෙන්න මේ පල්ලෙහායින්ම තියෙන එක උඩ click කරන්න. එතකොටත් ඔයාලා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ මෙතන තියෙනවා path කියලා එකක්. ඔයාලා මේ path කියන එක උඩ click කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ තැනකට දැන් ඔයාලා මෙතනින් මේ new කියන එක උඩ click කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ cursor එක type කරන්න තැනක්. ඔයාලා එකට control V ගහලා අර path එක paste කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයාලා okay කියන එක දෙන්න. මෙතනටත් okay කියන එක දෙන්න. මෙතනටත් okay කියන එක දෙන්න. ඒකේ වැඩ ටිකක් ඉවරයි. දැන් අපිට ආයෙත් තියෙනවා අපේ Visual Studio එකේ පොඩි settings ටිකක් හදාගන්න. අපි දැන් යමු අපේ VS Code වලට එහෙම නැත්නම් Visual Studio වලට. දැන් ඔයාලා මෙතනින් මෙන්න මේ settings කියන එකට යන්න. settings කියන එකට ගියාම මෙන්න මේ වගේ තවත් settings එකක් එයි. ඔයාලා මෙන්න මේ settings එකට යන්න. ඒකට ගියාම මෙන්න මෙතන පල්ලෙහායින්ම තියෙන option එකක්. ඔයාලා මෙන්න මේ පල්ලෙහායින්ම තියෙන option එක උඩ click කරන්න. එතකොට මෙන්න මේ වගේ තවත් option ගණනාවක් එයි. ඊට පස්සේ මෙතන තියෙනවා මේ run code කියලා option එකක්. ඔයාලා මෙන්න මේක උඩ click කරන්න. ඒක උඩ click කරාම ඔයාලා මෙන්න මේ වගේ තැනකට මෙතනින් ඔයාලා මෙන්න මේ run in terminal කියන එක ඉස්සරහා තියෙන මෙන්න මේ කොටුවට හරි ලකුණ දෙන්න. එච්චරයි අපිට මේකේ settings විදියට හදාගන්න තියෙන්නේ. දැන් අපි එහෙනම් code එකක් run කරගෙන බලමු. මම කලින් ගහගත්ත code එකක් මෙතන තියෙනවා. මම මේක මෙන්න මේ විදියට open කරගෙන control S ගහලා control alt N ගහලා run කරගන්නම්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට මගේ code එක run වෙනවා. ඒ කියන්නේ අපේ Visual Studio install කර ගැනීම සාර්ථකව සිද්ධ වෙලා තියෙනවා කියන එක. හරි. එහෙනම් මේ විදිහට තමයි ඔයාලගේ C program එකක් run කරගන්න එහෙම නැත්නම් C program එකක් create කරගන්න අදාළ වෙන Visual Studio කියන software එකක් install කරගත්තේ. මම හිතනවා ඔයාලා හැමෝටම දැන් ඔයාලගේ පරිගණකයට ඔයාලගේ Visual Studio කියන programming software එක install කරගන්න පුළුවන් ඇති කියලා. මොකක් හරි ගැටලුවක් ආවොත් ඔයාලට පුළුවන් comment එකක් දාන්න. ඒ වගේම මගේ contact details තියෙනවා about එකේ සහ description එකෙත් මම දානවා මට මතක විදියට. කොහොමත් about එකේ තියෙනවා මගේ WhatsApp group WhatsApp account එකේ link මේ වගේ හැමදේම ගැටලුවක් ආවොත් මාව සම්බන්ධ කරගන්න පුළුවන් ඔයාලට. හරි එහෙනම් අද වීඩියෝ කාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම comment එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට හැබැයි තියෙන bell icon එකත් මෙන්න මේ විදියට all දාලා තියාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ channel එක about එකට ගිහිල්ලා about එකේ පල්ලෙහා තියෙනවා මෙන්න මේ විදිහට අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram group එක සහ WhatsApp group එක, ඒ වගේම මගේ personal WhatsApp account එක වගේම
Telegram account එකත් මෙන්න මේ about එකේ ඔයාලට තියෙනවා. ඔයාලට ඒ හරහා මාව contact කරගන්න පුළුවන්. ඒ වගේම අපේ banner එකේ මෙන්න මෙතනත් Facebook, Instagram, Telegram සහ WhatsApp group එකේ ඒ වගේම WhatsApp මගේ account එකේ links තියෙනවා. ඔයාලට මෙන්න මේවා භාවිතා කරලත් මාත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. තවත් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.